ஆம், நாங்கள் இப்பொழுது கம்பளையில் உள்ள கொப்பேவல பியதர்சன ராமய விஹாரையில் இருக்கின்றோம். பியதர்சன ராமையில் உள்ள விஹாராதிபதி அவர்களோடு இங்கே பாதிக்கப்பட்ட மக்களுக்கு உலர் உணவுகளை வழங்குவதற்காக தற்போது சாய்ந்தமருது மாளிகைக்காடு ஜும்மா பள்ளிவாசலோடு இயங்கிய சகல நிறுவனங்களும், அதாவது சாய்ந்தமருது ஜும்மா பள்ளி நிர்வாகம், சாய்ந்தமருது மாளிகைக்காடு உலமா ஜமியத்துல் உலமா, சாய்ந்தமருது மாளிகைக்காடு வர்த்தக சங்கம், ஏனைய ஜனாச அமைப்புகள் மற்றும் ஏனைய அமைப்புகள் அனைத்தும் ஒரு குடையின்கள் சாய்ந்தமருது மாளிகைக்காடு ஜும்மா பள்ளி நிர்வாகத்தோடு இணைந்து இன்று கம்பளையில் உள்ள கொப்பேவல விஹாரையிலிருந்து பிஸ்மில்லாஹிர் ரஹ்மானிர் ரஹீம். எல்லோருக்கும் அஸ்ஸலாமு அலைக்கும், வணக்கம். ஐபோவான் அல்ஹம்துலில்லாஹ். மம அம்பார டிஸ்ட்ரிக்ட் சாய்ந்தமருது மாளிகைக்காடு ಜುಮ್ಮಾ ಗ್ರೇನ್ ಮೊಸ್ಕ್ ಇಂದಲ ಆವಾಸ ಮಮ ಮೇಗೆ ಸಿದ್ದೆ ಉಣಾ ಕಿಯಲ ಮೇ බලන්ඩ නිවුස් බලන්නේ කරන්නේ මගේ පත්ත අම්පාර ඩිස්ට්‍රික් සම්පූර්ණම කරන් දවස 9ක් ගියා. එයින් පස්සේ ඒගේ සායින්දමරුදු ප්‍රදේශයෙන් වතුර වෙස්ස වතුර කුඩා කෙවිලා පිරිවෙලා අර කට්ටිය ස්කූල් එකකින් ඉඳලා මම මේ කේමේ ඔක්කොම හදලා ඒකේ දුන්නා. එයින් පස්සේ මේකේ මිනිස්සු ඕල් ශ්‍රී ලංකන් කියලා ඒ මූදූර් ප්‍රදේශයෙන් ගිහිල්ලා මගේ කට්ටිය මේ සායින්දමරුදු මාළිගේකාඩු මිනිස්සු ඔක්කොම සල්ලි මේ කෝඩි 2.5 වගේ එකතු කරලා දුන්නා. එයින් පස්සේ මූදූර් ප්‍රදේශයෙන් මේ එයින් පස්සේ පොළොන්නරුව ප්‍රදේශයෙන් මේ මුස්ලිම් සිංහල දෙමළ ඔක්කොම කට්ටියට පාර්සල් දුන්නා. 5000 එහෙම පාර්සල් දුන්නා. 5000 සල්ලිත් එක්ක පාර්සල් දුන්නා. එයින් පස්සේ ඕම එවිල්ලා මේ ගෙලියෝයා පිළිමෙතලාව එහෙම කරා. අද පිළිමෙතලාව මේ ටවුන් එකකින් බසාර් එකකින් 500 ෆැමිලි වෙලුවා ඊයේ. එයින් පස්සේ අර වෙළඳ කට්ටිය ඉන්නවනේ, ඒකේ මේ ආපු කට්ටියත් එක්ක වෙළඳ සංගමත් ඉන්නවා, මෞලවිතුමා ජමියතුල්ලමා ඔක්කොම එකතු වෙලා තමයි ආවේ. එයින් පස්සේ වෙළඳ කට්ටිය සතියේකට අතුල මේ සිංහල කට්ටියගේ කඩේ 4යි, මුස්ලිම් දෙමළ කට්ටියගේ කඩෙන් 26යි. ඔක්කොම කඩේ 30ක් හදන්න කියලා සම්පූර්ණ මුදල දුන්නා. මුදල දුන්නේ බසාරගේ මේ ගෙලියෝයා පිළිමෙතලාව එහෙමනේ පිළිමෙත මේ පෙනිදෙනිය ප්‍රදේශයෙන් කඩේ අරින්න දුන්නා. දැන් අද අර ගම්පල සෙන්ටර් එකේ මේ මාරි ප්‍රේම් පස්සේ අර සෙන්ටර් එකේ මං කියලා දෙන්නේ ගම්පල බසාරගෙන් කට්ටිය 30යි වෙළඳ ෂොප් ඔක්කොම මේ එළවලු කඩේ, අපල් කඩේ, අර ඒ වගේ මික්සර් එහෙම කඩේ, අර කේම කඩේ, හොටෙල්ස් එහෙම කරන්න කියලා කට්ටිය 30යි මේ ඒ ඔක්කොම ඒකෙන් මේ කට්ටිය 5 people ඔක්කොම කඩේ කරන්නේ සිංහල කට්ටිය. අනිත් එකේ මුස්ලිම් දෙමළ කට්ටිය. ඒ ඔක්කොම එකතු වෙලා 30යි අද මුදල සම්පූර්ණ මුදල දෙනවා. සායින්දමරුදු කට්ටියක එකතු වෙලා අර මස්ජිද් එකේ දුන්නේ සල්ලි එකෙන් 1,50,000 1,25,000 ඒ වගේ මුදල දීලා සම්පූර්ණම ඒගොල්ලෝ අර කට්ටියත් එක්කේ මේ ලියුම අසං කරලා දෙනවා සතිය අතුල කඩේ අරිනවා කියලා. එහෙම හොඳයිනේ. එහෙම කරනවා. ඊයේ මම දැක්කේ මේ හාමුදුරන්ට එවිල්ලා හමු වෙලා මොනවාරි මේකේ කරන්න ඕන කියලා ආසයි මේගොල්ලෝ කට්ටියත් එක්ක. මේ මගේ යනකොටත් මේ ගම මිනිස්සුත් කිව්වා මේකේ හාමුදුරට එහෙම කියලා මේ කනෙක්ෂන් එකක් දාලා අනිවාර්යෙන් එන්න කියලා පල්ලියේ කිව්වා. ඒක නිසා තමයි සර් මේක ආවේ මෙතන මොනවාරි මේ කඩේ එක දෙකක් සර් කිව්වොත් මෙතන ඉන්න කට්ටියට උදව් කරන්න කිව්වොත් මම මෙතන කල්පනා කරලා උදව් කරනවා. අනිත් එකේ මම 8,000 6,000 ඒ වගේ පාර්සල් කරලා තියෙන්නේ amount වලට හරියට amount එකේ මෙතන ඉන්න කට්ටියට සර් කිව්වොත් සර්ගේ අතෙන්
සර් දෙන්න මේ පාර්සල් එක හොඳ වැඩනේ සර් ඕගොල්ලොත් කරන්නේ ඔක්කොම එකතු වෙලා මේක දෙමු එහෙම ඒ තමයි සර් වෙලුවේ එහෙම කරමු ඔක්කොම ශ්‍රී ලංකන්නේ ඒක මේ වෙලාව තමයි ඒක දෙවියත් බලාපොරොත්තු වෙන්නේ මේ ඉන්න කට්ටිය ඔක්කොම මේ ඔක්කොම හරියට කරනවද සන්තෝෂයෙන් ඉන්නවද නැත්නම් වෙනස් කරනවද සිංහල වෙනස් මුස්ලිම් වෙනස් එහෙම කරනවා තමයි දෙවියෝ ඔක්කොම බලලා තමයි මේකේ එක්සැම්පල් තමයි දෙවියෝ දීලා තියෙන්නේ එහෙම නිසා ඒක කරමු සර් චුට්ටක් කතා කරන්න හාමුදුරනේ මේ තත්ත්වය කොහොමද මෙහෙන් කොහොමද මේ ආපදා දීලා තියෙනවා කියලා පොඩ්ඩක් අපිට අපි ගම්පල මේ පන්සල කොබ්බෑවල ප්‍රියදර්ශනාරාම පුරාණ රාජමහා විහාරස්ථානය ගම්පලට සිද්ධ වෙච්ච හානිය ඉතා විශාලයි ගම්පල නගරය විශේෂයෙන්ම ගම්පල නගරයට විශේෂයෙන්ම වෙළඳ ප්‍රජාවට විශේෂයෙන් වෙළඳ ප්‍රජාව පමණක් නොවේ සාමාන්‍ය ජනතාවටත් ඉතාම විශාල හානියක් සිද්ධ වුණා ව්‍යාපාරික වශයෙන් ලොකු හානියක් සිද්ධ වුණා. ඒ වගේම තමයි ජනතාවටත් ලොකු හානියක් සිද්ධ වුණා. ඊට පස්සේ මරණ සංඛ්‍යාවකුත් සිද්ධ වුණා. ගම් වතුර විතරක් නෙවෙයි ගම්පල අවට ප්‍රදේශය මේ නාය යාමේ හේතු නිසා තවත් ජනතාව ලොකු සංඛ්‍යාවකට හානි සිද්ධ වුණා. මේ වෙනකොට මම දන්න හැටියට පවුල් විශාල සංඛ්‍යාවක් නිවෙස් වලින් ඉවත් කරලා තියෙනවා. ඒ ප්‍රදේශයේ ජීවත් වෙන්න සුදුසු නැහැ කියන අදහස ඇතිව. එතකොට ඒ විදිහේ රජයේ විසින් ඉවත් කරලා තියෙනවා. එතකොට ඒ විදිහේ හානි ගොඩක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවේදී අපිත් උපරිම වශයෙන් සියලුම ජනතාවට මොකවත් ආයේ විශේෂත්වයක් නැහැ. සියලු ජනතාවට අපි විහාරස්ථානය පහුගිය දවස් ගණනාවම මේ ගම් විහාරස්ථානයේ ආවට සිංහල දෙමළ මුස්ලිම් මේ හැම ජනතාවම ගම් වතුරෙන් පීඩාවටපත් වෙච්ච අය දවස් ගණනාවක් පන්සලේ තමයි නතර වෙලා හිටියේ. ඒගොල්ලෝ නතර වෙලා හිටියා. ඒගොල්ලන්ට අවශ්‍ය කරන පහසුකම් මේ ගමේ ජනතාව තමයි සලසැව්වේ. එතකොට මුල්ම දවස් ටිකේ කිසි කෙනෙකුට සමහර අයට ඇඳගත්ත ඇඳුම පමණමයි. ආය වෙන මොකවත් නැහැ. ඒත් එක්කම අපි ඉදිරි කාලෙත් බලාපොරොත්තු වෙනවා 2026 පාසල් වාරය ආරම්භ වෙන්න පළමුව පාසල් යන දරුවන් වෙනුවෙන් පාසල් උපකරණ කට්ටලයක් පාසල් නිල ඇඳුමක් පාසල් පොත් ගෙනියන බෑග් එකක් සපත්තු ඒ උපකරණ කට්ටලයම අපි දරුවන් වෙනුවෙන් ලබා දෙමු කියන දැනට අපි සැලසුම් කරමින් සිටිනවා. ඒ සඳහා තොරතුරු ලබා ගනිමින් සිටිනවා. එතකොට ඉදිරි කාලෙදී අපි මේ විදිහේ දේකුත් දැනට කරන්න ලෑස්ති වෙනවා. මේ දවස්වල ඔබතුමන්ලා පැමිණීම ඉතාමත්ම වැදගත්. අම්පාර කියන්නේ ගම්පලට ගොඩාක් දුර ප්‍රදේශයක්. අම්පාර දිස්ත්‍රික් සායින්ද මරුදු අම්පාර දිස්ත්‍රික්කය ගොඩක් දුර ප්‍රදේශයක්. ඉතින් මේ විදිහේ දුර ප්‍රදේශයක ඉඳලා මේ ප්‍රදේශයට ඇවිල්ලා පළමුවෙන්ම මේ ජනතාව දැන් ආහාර පාන සම්බන්ධයෙන් පොඩි දුෂ්කරතාවයන් මෙහෙම කරමු සර්. හොඳ සන්තෝෂයි ඔයා මෙතන හම්බ වෙන්නේ. ඔයා සන්තෝෂයෙන් කතා කරලා උදව් කරන සර් වගේ පේනවා. ඒකයි අර මවුලෙතුමත් කියනවා. ඔබතුමා. ඔබතුමා සර්. ඔබතුමා සිංහල ටිකයි. ඒ පත දෙමළ විතරයිනේ. මගේ මේ බිස්නස් එනවා කට්ටිය. ඒගොල්ලෝ තමයි කතා කරලා එහෙම. ඔබතුමාට සර් දැන් 1 lakh මම කට්ටියත් එක්ක 1 lakh සල්ලි දෙන්න. ඒකේ ඔයා හොඳ වර්ක් එකක් කරනවනේ අර ස්කූල් පෙන්සිල් පොත ඒකට යූස් කරන්න. මම අද ගියොත් ඔබතුමා කිව්වේ ඒකේ කරන්න දෙන්නේ අද මේක බාර දෙන්න. අනිත් එකේ මෙතන කට්ටිය කීයද ඉන්න කියලා බලන්න සර්. ඒගොල්ලන්ට සර්ගේ අතින් පාර්සල් එක බාර දෙන්න ඕම දෙන්න. මම දීලා මම අනිත් වලට යන්නම් සර්. ඔව්. එතකොට අද දවසේ ආවට ගොඩක් தற்பொழுது கொப்பைவேல கிராமத்தினுடைய ஒரு விகாரைக்குரிய தந்து விகாரையினுடைய விகாராபதி விகாரைக்குரிய தந்து இங்கே விகாரையிலே
பாடசாலை மாணவர்களுக்கான பாடசாலை உபகரணங்களை பெற்றுக்கொள்வதற்காக இந்த மாற்றி மத மக்களுக்கு உதவி செய்ய வேண்டும் என்பதற்காக இப்போது அந்த பணம் இப்போது தலைவர் அல்ஹாஜ் முபாரக் ஹாஜர் அவருடைய தலைவர் அவர்களுடைய பொற்காரங்களால் இப்போது வழங்கி வைக்கப்பட்டது. அதனைத் தொடர்ந்து பாதிக்கப்பட்ட மக்களுக்கான நிவாரண பொதிகள் இப்போது வழங்கி வைக்கப்பட்டிருக்கின்றது. 6500 7500 ரூபா பெருமதி வாய்ந்த நிவாரண பொதிகள். இப்போது அடுத்ததாக இந்த சிங்கள மக்கள் கொப்பைவெள என்னும் கொப்பைவெள எனும் பிரதேசத்தினுடைய அந்த மக்களுக்காக இப்போது இந்த பார்சல் இப்போது வழங்கி வைக்கப்படுகிறது. அதனைத் தொடர்ந்து இப்போது ஒவ்வொரு மக்களுக்குமாக அந்த பார்சல் இப்போது வழங்கி வைக்கப்படுகிறது. இப்போது குப்பைவேல பிரதேசத்தினுடைய விகாரைக்கு வருகை தந்து விகார அதிபதி அவர்களை சந்தித்து அவர்களிடம் பேசி அந்த மாணவர்களுக்காக பாடசாலை மாணவர்களுக்கான 1,00,000 ரூபா பணத்தினையும் அதே போன்று இப்போது அந்த பாதிக்கப்பட்ட மக்களுக்கான நிவாரண பொருட்களையும் இப்போது எங்களுடைய தலைவர் அல்ஹாஜ் முபாரக் ஹாஜர் அவருடைய தலைமையின் கீழ் ஏனையவர்கள் வருகின்ற அந்த நிவாரண குழுக்கள் இணைந்து இந்த நிவாரணத்தினை வழங்குகின்ற முகமாக இப்போது இடம்பெற்றுக் கொண்டிருக்கிறது. இப்போது இந்த இடத்திலே இந்த விகாரையினுடைய விகாராதிபதி அவர்களும் இங்கே இருக்கின்றார்கள். அவர்களுடைய கைகளால் இப்போது அந்த மாற்று மத சகோதரர்கள் சிங்கள மக்களுக்கான உதவிகளும் இந்த சாய்ந்தமருது மாளிகைக்காடு மக்களிடம் இருந்து பெற்றுக்கொண்ட அந்த பொருட்கள் அதே போன்று பணத்தினை 3 இனம் பார்க்காமல் தமிழ் சிங்கள முஸ்லிம் 3 இனங்களுக்கும் மதங்கள் பார்க்காமல் 3 இனங்களுக்கும் வழங்கி கொண்டிருக்கின்றார்கள். இன்றைய தினத்திலே இப்போது கொப்பைவெள எனும் கிராமத்தினுடைய ஒரு விகாரையிலே சிங்கள தமிழ் மக்கள் இருக்கின்றார்கள். அந்த மக்களுக்காக இப்போது எங்களுடைய இந்த விகாரையினுடைய விகாராதிபதி அவர்கள் வருகை தந்து அவருடைய கைகளால் அந்த மாற்று மத மக்களுக்காக சிங்கள மக்களுக்காக வழங்கி கொண்டிருக்கின்றார்கள். இப்போது இந்த கொப்பைவேல என்னும் கிராமத்தினுடைய இந்த விகாரையினுடைய விகாராதிபதி அவர்களுடைய கைகளால் இப்போது அந்த பாதிக்கப்பட்ட மக்களுக்கான நிவாரணங்கள் இப்போது வழங்கி வைக்கப்படுகின்றது. தற்பொழுது அந்த மக்களுக்காக வழங்கி வைக்கப்பட்டது. இப்போது இந்த நேரலை நிறைவுக்குரியது. அடுத்த நேரலை அடுத்த இடத்தில் இருந்தவங்களுக்காக வழங்க காத்திருக்கணும். இதுவரையில் இந்த காணொளியினை இந்த நேரலை பார்த்த அனைத்து சொந்தங்களுக்கு நன்றிகளை தெரிவித்துக் கொள்கின்றோம். அஸ்ஸலாமு அலைக்கும் வரஹ்மத்துல்லாஹி வபரகாத்துஹு.